මිනිස්සු දොඩම්. දොඩ? ඇපල් එක ගේන්න කිව්වා. ඇපල් හොඳට මතක් කරගන්න. ඇපල් තමයි. මං බබාට මොනවද හදලා දෙනවා කිව්වේ? දොඩම් ජූස් නේ. ඉතින් මිනිස්සු දොඩම් ජූස් හදන්න ඇපල් ගෙනල්ලා හරියනවද? මම කිව්ව මූටම මතක නෑ කොලේක ලියලා යවන්න කියලා බඩු ලිස්ට් එක. දුව මං කිව්ව එක ඇහුවේ නෑනේ. හරි හරි පොඩ්ඩක් අමතක වුණා. ඔය ගෙන ආපු ෆැබ්‍රික් වොෂ් එක දාලා බබාගේ ඇඳුම් ටික හේදන්න දාන්න. ෆැබ්‍රික් වොෂ්? එහෙම එකක් ගේන්න කිව්වද? මොනවද සානක සිහිය කොහෙද තියෙන්නේ? සිංහලෙන් කිව්ව බබාගේ රෙදි හෝදන්න සබන් දාලා බෑ කිඩ්ස් ජොයි ෆැබ්‍රික් වොෂ් එක ගේන්න කියලා. ඔව්නේ. මොන ලෝකේ ඉන්නවද මන් දන්නේ නෑ. අයියෝ ෆීඩින් බොටල් එක ගෙනල්ලත් නෑනේ. මම උඹට කිව්ව මුව කසාද බඳිනකොට මූ නම් මෙලෝ සිහියක් තියෙන කෙනෙක් නෙවෙයි කියලා. කොහෙද පතාගෙන ආවා කියලාද බැන්දේ? සිහිය තියෙන එකෙක් එක්ක කර ගැහුවේ. මොන ලෝකෙද සානක ඔයාගේ සිහිය තියෙන්නේ? නෑ හැබැයි උඹලා දෙන්න නම් දුවේ පතාගෙනම තමයි ඇවිල්ලා තියෙන්නේ. ඇයි තාත්තේ එහෙම කියන්නේ? කෝ යකෝ ගාන පොල් වැටේ පිඟාන? පිඟාන තියන්න අමතක වුණානේ. දැන් මොකටද පොල් ගාන්නේ? ඇයි මනුස්සයා මාළු බදින්න? මාළු බදින්න මොකටද පොල්? අමතක වුණානේ. දැන් මොකටද මාළු බදින්නේ? ඇයි මනුස්සයා අද රෑ පාටියට? අමතක වුණානේ. මට මතක ලොකු එකාගේ බර්ත්ඩේ එක හෙට වගේ. මොන ලොකු එකා?